කට්ටිය කොහොමද? රාත්‍රී කාලයේ වෙන සුපිරි වැඩක් පෙන්වන්නද? මේ පෝක් පින් එහෙම ගහද්දි පොඩ්ඩක් බලන්න මේ මේ සොකට් එකේ බ්‍රැකට් එක දිරලා අර එහෙම තිබ්බොත් පොඩ්ඩක් චෙක් කරගන්න. මේක නම් මේ කාලයක් තිස්සේ මලකට කාලා තිබිලා පේනව වෙලා තින්නේ. මෙතනින් කඩාගෙන ගිහිල්ලා මේක ටිකක් කල් දිරලා තිබිච්ච එකක්. පින් එහෙම ගහද්දි පොඩ්ඩක් චෙක් කරගන්න. හෝදලා ඔයිල් පාරක් එහෙම ගහලා තියාගන්න කියන්නේ ඒකයි මේ. මේකට ඉතින් වැස්ලින් පාරක් ගහලා තාවකාලිකව ගොඩ දාලා ගන්න යන්නේ අපි. මේ අනිවාර්යයෙන්ම චෙක් කරගන්න පෝක් බ්‍රැකට් එක. පින් එක ගහද්දි අනිවාර්යයෙන්ම බැලුව හැකි මේක. මේ වගේ දිරලා එහෙම තියෙනවා නම් පොඩ්ඩක් බලලා හදාගන්න. නැත්තම් මග තමයි ඉන්න වෙන්නේ. සොකට් එකත් ගිහිල්ලා නෑ. මේක එක තැනක් පුපුරලා තිබිලා තියෙනවා පේනවා. එහෙනම් ජය වේවා. ආදරේ හැමෝටම කමෙන්ට් එකක් දාන් යන්න. මේ වගේ දේවල් වෙන්නේ නෑ ඉතින් පොඩ්ඩක් කලින් බලලා තියාගන්න එහෙනම්. ජය වේවා.